අයිබෝවන් Google සිංහල YouTube channel එකේ තවත් වීඩියෝ එකකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් කියලා දෙන්න හදන්නේ පුංචි Excel පාඩමක්. අද මම කියලා දෙන්න හදන්නේ short and filters ගැන. ඉතින් ඔයා Excel එක වැඩ කරන කෙනෙක් නම් Excel එක නිරන්තරයෙන් වැඩ කරන්න වෙන කෙනෙක් නම් මේ short and filter කියන දේවල් ඔයා දැනගෙන ඉන්න එක මේ ෆන්ක්ෂන් එක භාවිතා කරන විදිය දැනගෙන ඉන්න ඔයාට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. සරලවම කිව්වොත් මේ ෆන්ක්ෂන් එකෙන් ඔයාට කරන්න පුළුවන් අපිට මොන හරි දෙයක් එක අවශ්‍ය විදිහකට පෙළගස්ස ගන්න හරි මොන හරි දෙයක් තෝරගන්න හරි අනිත් දේවල් මෙතනින් හයිඩ් කරලා ඉවත් කරගන්න මොන හරි දෙයක් තෝරගන්න වගේ දෙයකට තමයි short and filter කියන මෙන්න මේ ෆන්ක්ෂන් එක භාවිතා කරන්නේ. ඉතින් මම මුලින්ම filter කියන ෆන්ක්ෂන් එක භාවිතා කරලා පෙන්නන්නම්. ඔයා Excel එකට ගියාම Excel එකේ home tab එකේ මෙන්න මෙතන මේ filter කියන ෆන්ක්ෂන් එක ඔයාට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් control shift L කියන shortcut key එකනුත් මේ filter function එකට add කරගන්න පුළුවන්. ඉතින් filter function එක add කරාම අපි හිතමු මම මෙන්න මෙතනින් මේ row එක add කරා කියලා මෙතනින් පහළට තියෙන data වලට තමයි මේ function එක වැඩ කරන්නේ valid වෙන්නේ. ඉතින් මට මෙතනින් filter එකක් මම add කරන්න ඕන නිසා මම මේ විදිහට table එකේ header එක select කරලා මම මෙතනින් short and filter කියලා filters කියන එක click කරනවා. ඔයාට පේනවා මෙන්න මේ විදිහට පුංචි ඊතල box ඇවිල්ලා තියෙනවා පහළට. ඉතින් මට මේ ඕනම දෙයක් භාවිතා කරලා මෙතන තියෙන data එක filter කරගන්න තෝරලා වෙන් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම example එකක් පෙන්නන්නම්. මට ඕනි මෙතන pens වල sale එක විතරක් pens සම්බන්ධ data value ටික විතරක් මට මෙතන ගන්න ඕනේ. මම මෙන්න මෙතන ලේසියෙන්ම මේ product කියන එක select කරලා මෙතනදි මේ ඔයාලට පේන මේ වගේ ඩයලොග් බොක්ස් එකක් වඩනවා. මම pens කියන එක විතරක් සිලෙක්ට් කරලා ඕකේ කරනවා. දැන් ඔයාලට පේනවා මේ pens කියන අකුර තියෙන නැත්නම් pens කියන ප්‍රොඩක්ට් එක තියෙන රෝ ටික විතරක් ඔයාලට මෙන්න මේ විදිහට ෆිල්ටර් වෙලා පේනවා. ඉතින් මෙහෙම දාව ෆිල්ටර් එකක් ඔයාලට මෙතනින් නැවත ක්ලියර් කරගැනීමේ හැකියාව තියෙනවා. නැත්නම් කැමති ෆිල්ටර් එකකට මාරු කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මෙතනට ගිහිල්ලා මේ ක්ලියර් කියන ෆිල්ටර් එක යූස් කරලා ටෝටලිම ෆිල්ටර්ස් ටික රිමූව් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඩේට් එකකට ගත්තොත් ඔයාලා ඩේට් එක කරනවා මේ විදිහට මේ ෆිල්ටර් එක භාවිතා කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මෙතන තව ෆන්ක්ෂන් ටිකක් තියෙනවා මම පෙන්නන්නම්. අපිට මේ වගේ මොනවා හරි ටෙක්ස්ට් බේස් ඒ කියන්නේ අකුරු බේස් ෆන්ක්ෂන් මොනවා හරි තියෙනවා. අකුරු බේස් data මොනවා හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක A to Z විදිහට හෝ Z to A විදිහට වර්ග කරගන්න. ඒ වගේම තමයි ඔයා මොනවා හරි අපි හිතමු මෙන්න මේ වගේ කලර් එකක් එක රෝ එකකට දීලා තිබුණොත් මේකට පේන කලර් එකක් දාන්නම් කහ පාට වගේ. ඔයාට මේ කලර් එකක් උනත් බේස් කරලා ඔයාට පේනවා කලර් එකක් උනත් බේස් කරලා ෆිල්ටර් කරගැනීමේ හැකියාව ඔයාට තියෙනවා. දැන් මම මෙතන සිලෙක්ට් කරොත් මේ කහ පාටින් අපි කලර් කරලා තියෙන රෝ එක විතරක් ඉතුරු වෙලා අනිත් එක අයින් වෙනවා. ඉතින් ඒ විදිහට කලර් එකකට උනත් ඔයාලා මේ ෆිල්ටර් කියන ෆන්ක්ෂන් එක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මම මුලින්ම කිව්වා වගේ මේ ටෙක්ස්ට් කොලම් එක නම් ඔයාට ටෙක්ස්ට් බේස් කරලා A to Z නැත්නම් Z to A විදිහට උනත් මේක ෂෝට් කරගන්න පුළුවන්. ඉතින් ෂෝට් කරගන්නවා කියන්නේ පෙළ ගැස්මට හදා ගන්නවා. ෆිල්ටර් කරනවා කියන්නේ එතනින් අවශ්‍ය දේවල් විතරක් තෝරගෙන view කරගන්න එකට. ඉතින් මම මේ ෂෝට් කියන ෆන්ක්ෂන් එක මෙතනින් A to Z ෂෝට් කියන එක පෙන්නනවා. එතකොට මුලින්ම ඉංග්‍රීසි හෝඩියේ තියෙන අකුරු පිළිවෙලට මෙන්න මේක මේ විදිහට ෂෝට් වෙලා පෙන්නනවා. ඒ වගේම තමයි ඔයා මේ date වගේ ෆන්ක්ෂන් එක date වගේ data column එකදී ඔයාලට පුළුවන් පරණි දිනේ ඉඳන් අලුත් දිනේට හරි නැත්නම් අලුත් දිනයක ඉඳන් පැරණි දිනේට හරි මේ oldest to news to old කියන මෙන්න මේ ක්‍රම දෙකටත් data එක filter කරගන්න. මම මෙතන පෙන්නුවොත් ඔයාලට පේනවා පරණම date එක උඩටම ඇවිල්ලා අලුත් date යටට එනවා. මම ඒ වගේම news to oldest දැම්මොත් අලුත්ම data එක උඩට ඇවිත් පරණ date එක පහළට යනවා. ඒ වගේම මේ විදිහට මොන හරි values තියෙන එකක ඒ කියන්නේ ඉලක්කම් තියෙන අගයක නම් ඔයාට පුළුවන් මෙතනදී මට ඕනේ දැන් total sale එකෙන් වැඩිම sale එක කරපු row එක උඩට ගන්න. ඔයාට පුළුවන් මේ large to small කියන එක function එක භාවිතා කරලා මේ විදිහට වැඩි මේක උඩට ගන්න හෝ මේ small to large කියන එක භාවිතා කරලා අඩු මේක උඩට ගන්න. ඉතින් ඔය විදිහට තමයි මේ short and filter කියන function එක භාවිතා වෙන්නේ. ඉතින් ඔයාට තව පුළුවන් මේක short කරගන්න custom short එකක් භාවිතා කරන්න. ඒ කියන්නේ එකකට වඩා වැඩි අපේ දෙන ක්‍රයිටීරියාස් වලට අපිට පුළුවන් මේක ෆිල්ටර් කරගන්න. මම මුලින්ම දෙනවා sales person A to Z වෙන්න කියලා
කියන්නේ ඉස්සෙල්ලාම යා ෆිල්ටර් කරන A to Z වල ෂෝට් කරලා ඊට පස්සේ total sale එකේ වැඩිම එකේ ඉඳන් අඩුම එකට මට මේක ෂෝට් කරලා දෙන්න කියලා ඉතින් ඔයාලට පේනවා sales person මුලින්ම අපේ ඉංග්‍රීසි හොඩියේ අකුරු තියෙන විදිහට අනුර තමයි වැඩිම සේල් ඉස්සෙල්ලාම තියෙන අකුරු. ඉතින් අනුරගේ ටික මුලින් එනවා. අනුරගේ වැඩිම වැලියු කුඩට ඇහිලා අඩු වෙනවා. ඊළඟට ඒ අකුරෙන් පස්සේ ඉංග්‍රීසි හොඩියේ තියෙන L අකුර. ඉතින් L අකුරේ ලෝචන කියන ටික ඊළඟට ඇහිලා පේනවා. ලෝචනගෙත් වැඩිම එකේ ඉඳන් අඩුම එකට මේ විදිහට හැදලා දිනවා. ඉතින් මේ විදිහට මේ ඔයාලට මේ කස්ටම් ෂෝට් කියන ෆන්ක්ෂන් එකේ මේ විදිහට මල්ටිපල් ෂෝට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ෆිල්ටර් සහ ෂෝට්ස් කියන ෆන්ක්ෂන් Excel වල භාවිතා කරන්න. ඉතින් ඔයා මම මුලින්ම කිව්වා වගේ Excel එක නිරන්තරයෙන් වැඩ කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම මේ ෆන්ක්ෂන් එක ගොඩක් වැදගත් වෙයි. ඔයාගේ data හදද්දී data ප්‍රසන්ට් කරද්දී සහ මොන හරි විදිහට data හොයාගන්න යද්දී. ඉතින් මේ වගේම තවත් Excel වීඩියෝ සහ තවත් ටෙක්නොලොජි ගැන දැනගන්න, ඔයාගේ වැඩ ලේසි කරගන්න, තාක්ෂණය භාවිතා කරන්න කැමති ඔයාට අවශ්‍ය දේවල් දැනගන්න නම් අපේ channel එක subscribe කරලා bell button එක click කරලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ දැනුම බෙදලා දෙන්න, මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.